ශ්‍රී සම්බුද්ධාලෝක වෙසක් කලාපය රඹෑව. වෙසක් මස පුර 15වක පොහොය නිමිති කරගෙන මැයි මස 30 වනදා සහ 31 වනදා සවස 6 සිට රාත්‍රී 12 දක්වා රඹෑව මධ්‍ය මහා විදුහල් පරිශ්‍රයේදී වෙසක් පහන් කුඩු තරගය, වෙසක් බැතිගී ප්‍රසංගය, දන්සැල් සහ වෙළඳ කුටි, හොඳම පහන් කූඩුවට රුපියල් 50,000ක්, දෙවන ස්ථානයට රුපියල් 30,000ක් සහ තුන්වන ස්ථානයට රුපියල් 20,000ක්, ඒත් සමගින් සැනසිලි තෑගි 10ක්. රඹෑව ශ්‍රී සම්බුද්ධාලෝක වෙසක් කලාපය සංවිධාන මෙහෙවර රඹෑව ප්‍රාදේශීය සභාව, රඹෑව ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ඇතුළු රඹෑව සියලු රාජ්‍ය ආයතන සහ රඹෑව නව ව්‍යවසායක සංසදය, රඹෑව එක්සත් වෙළඳ සංගමය ඇතුළු සියලු ස්වේච්ඡා සංවිධාන සහ රාජ්‍ය නොවන සංවිධාන. බැතිගී කණ්ඩායම් සහ වෙසක් පහන් කුඩු තරගය සඳහා විමසීම්. සමීරා 071 251 39 45, Chanaka 077 13 14 665, Sunith 071 427 35 25. වෙළඳ කුටි සඳහා විමසීම් තරංගනී 071 010 42 42, Sanjeewa 074 075 49 47. සත්වගසිත නිවී සැනසේවා. රඹෑව ශ්‍රී සම්බුද්ධාලෝක වෙසක් කලාපය මැයි මස 30 වනදා සහ 31 වනදා සවස 6 සිට රාත්‍රී 12 දක්වා රඹෑව මධ්‍ය මහා විද්‍යාලීය පරිශ්‍රයේදී සැමට ආරාධනා. මහා කරුණාවෙන්, මහා කරුණාවෙන්, මහා කරුණාවෙන්, මහා.